කවද මාව ෂොපින් එක්කන් යන්නේ? අවුරුදුත් ළඟ ළඟ එනවා. කිසිම ගාණක් නෑ ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් හරි හරි ඉන්නවා බබා. අදත් පඩි හම්බුන්නේ නෑ. මං මේ බොස්ලා ගෙදරට යන ගමන්. මොකක්ද අනේ ඔය රස්සාව? මං බොස්ලා ගෙදර යනකම් ඔයා මාත් එක්ක කෝල් එකේ ඉන්න. හරි හරි මං ඉන්නම්කෝ. ඉක්මනට යන්න. ගිහිල්ලා ඉවරද? ඔව් බබා. මං බොස්ලා ගෙදරට ආවා. චුට්ටක් ඉන්න මං කෝල් එකක් ගන්නම්. තියන්න එපා. ඇයි තියන්නේ? ඔතන කෙල්ලෝ ඉන්නව නේද? දෙයියනේ මං ආසම බයික් එක. කාගේ වුණත් කමක් නෑ ෆොටෝ එකක් ගහනවාමයි. අද නම් WhatsApp එකේ ස්ටේටස් පුරවන්න පුළුවන්. මගේ නම් යාළුවෙක්ටවත් නෑ මේ වගේ එකක්. අපි කොහෙද ඉතින් මේවා ගන්නෙ? මම නම් කවදා හරි මේ වගේ එකක් ගන්නවා. විස නැති කටුකම්බි කියන්නේ පිස්සුවක්. කෙල්ලන්ට ඉතින් මෙව්ව තේරෙන්නේ නෑනේ. මම කොහොම හරි ගේමක් ගහනවා. මට බැරි වෙන එකක් නෑ මේකක් ගන්න. හෙලෝ ඩොක්ටර් කියන්න. ඔයාගේ නංගිව ඉස්පිරිතාලේ ඇඩ්මිට් කරාට විතරක් මදි. ඒ ලෙඩේට රජයේ හොස්පිටල් වල බෙහෙතුත් නෑ. හා. ඉක්මනට මං ගාව බෙහෙත් ලිස්ට් එක අරගෙන එන්න. හෙට මම අරන් එන්නම්. මට හෙට විතර. ලියුකේමියාව කියන්නේ ලේසි ලෙඩක් නෙමෙයි. ඉක්මන් කරන්න. මගේ හීනවලට යන්න හදන හැම වෙලාවම දෙයියෝ මාව වට්ටන්නේ මොකක් හරි හේතුවකට වෙන්න ඇති. හැබැයි දෙවියෝ නෙමෙයි මාරයාවත්.